අත්තරම තොපිට ගොඩ යන්න මේ මේකන යකෝ එක්කම ගොඩ යෑ මේ ක්‍රමේ. ඉතින් මේ වෙනුවෙන්ම කැපවේ අංකු සද්ද නැතුව මොනවා කරන්න බැරිද යකෝ. තො මේක යකෝ මේ කියනේ වගේ පොඩ්ඩි හරි මගේ අතින් පොඩ්ඩි විතර කපටිකමක් කියනනම් මටම වෙන වදිනවා යකෝ සිරාවට. දැන් තොපි වෙන මගු වැඩ කරේ මම අරගෙන යන්නේ එහෙමනම් ඔය කිසිම තැනක කපටි දෙන්නේ මම මම්ම කියාගත්තේ අනිවාර්ය මට ඉතින් මේ මෙහෙනම් මෙච්චර කල මට දුවන්න බෑනේ නිකන් බලපියකෝ නිකන් කොහෙල වෙන්න කමෙන්ට් එකක්වත් ඔය එක එක නිකන් වෙන වල්පල් දුර්ල බොරුවට අරන් මනම් දැම්මට බලපියකෝ පරණුම් දානව නිකන් අර පිළිවෙලට හොත්ත පැහැදිලිව ඔය මම මම එහෙම කමෙන්ට් බලන්නේ නැහැ ඔතෝ එක එකව මෙතන මොයි වැඩ කරනුම් ඔය මෙන්නසෝ මේසෝගේ පරණ ගෝලෙක් කිව්ව දාපුවා නිකන් ඔය කියන සාමාන්‍ය ඒ කියවද මං හිතන්නේ පරණ එන එකෙක් කියන්න ඕනසෝ ඔය පොරටෝක් දැම්මට බොරු නේද මං මං හිතන්නේ මං එහෙම වෙන බැනලත් ඇති ඔය බැනලා තිබ්බ මාට ඒ අරුම් පෙල්ල දෙන අතලට බැනපුවත් ඒ අරෙන්ඩ ඉතින් ඒක පිහිටන්න විදිහක් නැහැ නේ ඒ නිසා කියන දේම භක්තියෙන් පිළි අරන් කරපම් මොනවත්ම ප්‍රශ්නය නැහැ තොපිට ලකුණු 100 බැරනම් තමයි ප්‍රශ්නේ ලකුණු 100 එහෙම වෙන්නේ දැන් මේක ඉවර කළා ඔය දැන් ඔය පොරටෝක් මං පෙන්නන්න දෙයි ඊටසේ ගණන් ටික දුන්නම තොපිට බැරි වෙනකොට මම නෝන්ඩි නේතනම ආයක අයක කිය කිය මං ඔප්පු කර ඉන්න ඕනේ දැන් ගණින් 2000 ගන්න ඉහිර වෙලා දඟලනවා මම හදනවා අමුතු ක්‍රම ඉතින් එතකොට මම නෝන්ඩි මම හදන්නේ මීට පහලින් ක්‍රම වලට මීට පහලින් මෙච්චර දිග යන ගණක් අවු නැද්ද මන්ද එකක්වත් නැද්ද ඒ තරම සරලයි අනිවාර්යෙන් මේ සයික වෙන්න ඕනි නැත්තම් හරි අපරාධයක් හැබැයි ඔය විදිහෙම ටෝක්ස් දානවා ක්ලාස් වල ඔවම කියන්නේ මේ ක්ලාස් වල කියනොත් මම වෙනා මේ අලුතෙන් මව කියන මගුල් බොරු නෙවෙයි යකෝ මේ ඒ කිව්වට 120 වැඩ කරන්නේ තොපෙන් දැන් 110ක් විතර වැඩ කරන්නේ හරි අපරාධයක් ඒ බයටයි ඔච්චර කියවෙන මට ඔය ඔච්චර කියවෙන්නේ තේ නිසා 150ක් විතර හොඳට වැඩ කරනවා මම ඔවා කියන්නේ නැති වැඩ කරනවා තොපි කරපියෝ කියනවා දැන් එහෙම නැහැ අර කාරම් මැරුම් කෑවේ එකනේ ගැන කතන්දරේ හරි බරපතල තත්ත්වයක් ඒ නිසා ඉක්මනට සෙට් වෙනවා නැත්තම් හරි අපරාධයක්